සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ A level result එන දිනය සම්බන්ධව. ඉතින් ගොඩක් YouTube channel වලින් සඳහන් කරලා තිබුණා මේ මාසේ අන්තිම වගේ වන විට A level result ලබා දෙනවා කියලා. ඉතින් රජය විසින් තාම නිශ්චිතව සඳහන් කරලා නෑ A level result ලබා දෙන දිනයක්. අනිවාර්යයෙන්ම බොහෝ විට අප්‍රේල් මාසය පහු වෙයි මේ A level result ලබා දෙන්න. ඉතින් මම මේ පිළිබඳව අලුත් අප්ඩේට් එකක් ලැබුණු සැනින් ඔයාලවත් දැනුවත් කරන්නම්. ඉතින් දැනට තාම රජය විසින් සඳහන් කරලා නෑ මේ මාසේ අන්තිමට මේ A level result ලබා දෙනවා කියලා. අනිවාර්යයෙන්ම අලුත් අවුරුදු පහු වෙලා මේ A level result ලබා දෙයි. ඉතින් මම මේ පිළිබඳව අලුත් අප්ඩේට් එකක් ලැබුණු සැනින් ඔයාලව දැනුවත් කරන්නම්. එතකන් ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.